ඒවා මූලික දැනුම කලිනුත් අපි මතක් කරලා ඇති සමහර විට. හරි. ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. ඊළඟට attach detach කියන දෙක අපි බලමු. මේවත් කලින් අපි කතා කරලා තියෙනවා. නමුත් අපහැදිලි තැන් තියෙනවා නම් ගොඩක් හොඳට බලා ගන්න ගොඩක් ප්‍රයෝජනවත් වෙන දෙයක්. මේක මම පොලිගන් එක බවටපත් කළා. අපි මේකේ තව කොපියක් ගමු. බොක්ස් දෙකක් විදිහට මේ විදිහට. ඕකේ. හරි. මේ එක ඔබ්ජෙක්ට් එකක් මේ අනිත් ඔබ්ජෙක්ට් එක. දැන් මේව පොලිගන්. ඒක අපිට එක පොලිගන් එකක් ගන්නත් පුළුවන්. මෙතන වෙන ඔබ්ජෙක්ට් එකක් මෙහෙම තියෙනවා වෙන්නත් පුළුවන්. මේව සේරම වෙන වෙනම ඔබ්ජෙක්ට්. මේව පොලිගන් කරලා තියෙන්නේ මේක පොලිගන් එකක් කරලා නැහැ. සාමාන්‍ය බොක්ස් එකක්. මේ පොලිගන් එකක් කරපු එකේ යට ඔප්ෂන් එකක් තියෙනවා attach කියලා. attach. ඒකෙන් ඩයලොග් බොක්ස් එක ගත්තොත් එහෙම මෙතනින් අපිට නම් වශයෙන් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් attach කියන කෙලිම ටූල් එකට ගියා නම් අපිට මේවා ක්ලික් කරලා මෙහෙම දෙන්න පුළුවන්. දැන් මේ ක්ලික් කළාම attach වෙනවා. එතකොට ඒක මැටීරියල් එක එනවා. දැන් අපි මේකෙන් එළියට ගිහිල්ලා බැලුවොත් මේක අය ක්ලික් කරලා මේකෙන් එළියට ගියම දැන් මේක තනි ඔබ්ජෙක්ට් එකක්. මේ වෙන වෙනම කොටස් තිබුණාට මේක තනි ඔබ්ජෙක්ට් එකක්. හරි. මේක එඩිට් කරන්න ඕන නම් අපි මේක ඇතුළට යන්න වෙනවා මේ පොලිගන් එක ඇතුළට යන්න වෙනවා. අපිට අර අන්තිම කොටස තියෙන්නේ එලිමන්ට් කියලා. ඒකෙන් අපිට වෙන වෙනම කොටස් ඕනනම් සිලෙක්ට් කරගන්න පුළුවන් මේ විදිහට. හරි. ඔය. නමුත් එකම ඔබ්ජෙක්ට් එක මේ තියෙන්නේ. හරි. ඊළඟට තියෙනවා detach කියන එක. අපිට මේ වගේ කොටසම ඕනනම් තෝරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේකෙන් පොලිගන් වලින් මෙහෙම කොටසක් තෝරගන්න පුළුවන්. මම මේ සම්පූර්ණ කොටසම තෝරගන්නවා. එලිමන්ට් කියන එකෙන්. ඊට පස්සේ අර වගේම යටට ගියාම තියෙන attach එක ගාවීම detach. يعني එකම ඔබ්ජෙක්ට් එකකින් කොටසක් වෙන් කරන්න detach. මේ වගේ. එතකොට මේක වෙන ඔබ්ජෙක්ට් එකක් වෙන හින්දා අපිට ඔබ්ජෙක්ට් එකේ නම අහනවා. මොකක් හරි නමක් දෙන්න පුළුවන්. නැත්නම් මේ දෙන ඔටෝ වැටෙන නමම දෙන්න පුළුවන්. ඕකේ. දැන් ඒක වෙන එකක්. හරි. දැන් detach වෙලා තියෙනවා. දැන් මේකේ අර අපි detach කළාට ඒකේ කේන්ද්‍රයේ තියෙන අර ඉස්සෙල්ලා තිබිච්ච තැනමයි. ඒක අපිට වෙනස් කර ගන්න ඕන නම් මතකයි මම කියා දුන්නා. මෙතනින් hierarchy ගියා. effectuate only center to object කළාම මේක මැදට එනවා. ඊට පස්සේ මේකෙන් අයින් වෙනවා. දැන් සාමාන්‍ය විදිහට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි poly edit වලට ආයෙත් යන්. මම මේ polygon එක ඇතුළට යනවා. තෝරගන්නවා polygon කියන එක. මේ වගේ මම delete කරමු. delete කරන්න පුළුවන්. එහෙම නැත්නම් delete වෙච්ච එකක් තියෙනවා කියලා හිතමු. එහෙමනම් අපිට මේ වහ ගන්න ඕන නම් මේ තුන්වෙනි ඔප්ෂන් එක border කියන එක තෝරලා මේකෙන් මේ කට සිලෙක්ට් කරලා ඉවරලා cap කළා නම් හරි cap. එතකොට මේක close වෙනවා. ආයෙත් වැහෙනවා. ඒකත් කලින් උගන්වලා ඇති මං හිතන්නේ. හරි. ඊට පස්සේ මේකේ වැදගත්ම තව දෙයක් තියෙනවා. අපි මේ polygon වලින් මේක සිලෙක්ට් කරලා එකක් මම තවත් කොටසක් සිලෙක්ට් කරගන්නවා මෙහෙම. control එකත් එක්ක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙහෙම. දැන් මේ දෙකම සිලෙක්ට් වුණා. ඊට පස්සේ මෙන්න මේ යට තියෙන එකක් bridge. මේ bridge කරනවා. හරි. එතකොට මේ දෙක එකතු වෙලා පාලමක් හැදෙනවා bridge වෙනවා. වෙනත් කොටසක් එකතු වෙනවා මේ දෙක එකතු කරලා. මේ 3D Max වල කලින් ඔප්ෂන් වල නම් කලින් version වල නම් මේක තිබුණේ. මීට වඩා පොඩ්ඩක් වෙනස් විදිහට ඒක කරද්දි මේක delete කරලා මේක මේ අවශ්‍ය තැන් select කරලා delete කරලා ඊට පස්සේ මේ border එක අරගෙන මේ border දෙක කටවල් දෙකේ border දෙක මෙහෙම select කරලා ඊට පස්සේ තමයි bridge කරන්නේ. එහෙම තමයි කලින් තිබුණා. නමුත් දැන් එහෙම ගැටලුවක් නැහැ. කෙලින් බොහොම පහසුවෙන් අපිට කරන්න පුළුවන්. මේ දෙක select කළා මේ විදිහට
control එක දබාගෙන bridge කරනවා. එච්චරයි. මේක අපි ඔප්ෂන් වලට ගියොත් එහෙම මෙතනින් bridge කියන එක ඉස්සරහින් තියෙන කොටුවෙන් setting වලට ගියා නම් මේකේ තියෙන එක දේවල් මෙහෙම segment දාන්න පුළුවන්. මැද්දේ අපේ bridge කොටසට අලුතෙන් දාන කොටසට segment කොච්චරක් ඕනද? ඔයගේ segment එක එකතු කරගන්න පුළුවන් අවශ්‍ය නම්. ඊට පස්සේ taper කියලා තියෙනවා. ඒක අඩු වැඩි කළොත් එහෙම මේකේ හැඩයකට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් BIOS කියලා වැටෙනවා. දැන් tape එක අපි ටිකක් දාමු. ඔය ඒක කොයි පැත්තටද මේක සෙට් වෙලා තියෙනවා වගේ. ඊට පස්සේ twist කියලා එකක් තියෙනවා. twist කියන්නේ මේක අඹරලා ඕන්න. එකම පැත්තට නැතුව ඇඹරිලා යනවා වගේ එකක් නා. twist 2 කියලා තියෙනවා. දෙපාරක් අඹරන්න අනිත් පැත්තට එහෙමත් පුළුවන්. ඒ වගේ ගොඩක් වෙලාවට අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් මේ නොඑක් වැඩවලට යොදා ගන්න පුළුවන්. මෙතනින් ඕකේ කළාම හරි. හරි. මේ වගේ අමුතු හැඩතල බොහොම ලේසියෙන් හදා ගන්න පුළුවන් ඔප්ෂන් එකක් මේක. කමාන්ඩ් එක. bridge. තව ඔප්ෂන් එකක් අපි බලමු. මෙතනින් අපි polygon එකේ මේ පේස් එකක් තෝරගත්තාම polygon එකක් සිලෙක්ට් කරගත්තාම මෙතන තියෙනවා outline කියලා එකක්. ඒකෙන් පුළුවන් මේකේ size එක කොහොම ලොකු කොට කරන්න. ඒකෙන් ගොඩක් scale වීමක්ම තමයි වෙන්නේ. නමුත් අර කිසි වෙනසක් වෙන්නේ නැතුව අපිට ඒක හදා ගන්න පුළුවන්. ඊට පස්සේ වඩා වැදගත් එකක් තියෙනවා insert කියලා. insert කියන එකෙන් වෙන්නේ මෙහෙම රාමුවක් විදිහට අපිට margin එකක් වෙන් කරගෙන ආය අලුතින් කොටුවක් හදා ගන්න පුළුවන්. ඔය වගේ. දැන් ඔන්න මෙතනින් පොඩි ධාරයක් ඇරලා එක්ස්ට්‍රූඩ් කරගන්න වගේ වුණා. ඔම අරලා අපිට මේක එක්ස්ට්‍රූඩ් කරගන්න පුළුවන්. ඔය වගේ. දැන් මේකෙත් පොඩි ධාරයක් අඩු කරන්න ඕන කියමු. හිතමු. ඉන්සර්ට් කළා. ආයෙ එක්ස්ට්‍රූඩ් කරනවා. ඒ කියන්නේ ඇත්තටම bevel කියන tool එකනුත් මේක කරන්න පුළුවන්. bevel මතක ඇතිනේ. නමුත් ඒකේ ඊට වඩා පොඩක් වෙනස්. අපිට ස්කේල් හදනවා, එක්ස්ට්‍රූඩ් කරනවා. අපිට මේ වගේ අර වගේ ගන්න ඕන නම් මේක ළඟවම තියාගෙන ඔහොම යන්න ඉබේ. ඒ නැතුව එකම තැන මේ වගේ කඩන්න ඕන නම් අපිට ඉන්සර්ට් කරලා යන්න පුළුවන්. කලින් වගේ. කොහොමද රාමුවක් විදිහට ගන්න එක තමයි මාජින් එකක් හදාගන්න එක තමයි ඉන්සර්ට් එකෙන් කරන්නේ. මේ. ඊට පස්සේ අපිට තවත් එකක් තියෙනවා. hinge from edge කියලා එකක් තියෙනවා. ඒක අර සරණේරුවක් වගේ මේ edge එක ගාවට ගිහිල්ලා මෙහෙම කළාම සරණේරුවක් වගේ ඒක ඇරෙනවා. ඇරෙනවා කියන්නේ ඒක ත්‍රිකෝණාකාරව එනවා ඉස්සරහට. නිකන් ප්‍රිස්ම හැඩයක් වගේ අපිට හදා ගන්න පුළුවන් ඕන පැත්තකට ඇතුළට හරි එළියට හරි. ඊට පස්සේ එතන මේ ෆ්ලිප් කියලා එකක් තියෙනවා. ෆ්ලිප් කියන එක වැඩි පාවිච්චි කරන්න එපා. මොකද මේ ඒක තියෙන්නේ වෙනත් වැඩකට. අර normals අනිත් පැත්ත හරවනවා කියන්නේ අපි. කන පිට හරවනවා. ඒ පැත්ත වැරදිලා තිබුණොත් එහා පැත්ත කන පිට හැරලා තිබුණොත් අපිට හරි පැත්ත හරව ගන්න පුළුවන්. මේ වගේ කන පිට හැරුණාම අර තනි පැත්ත සෙට් කරනවා නම් තනි පැත්තක් විතරක් අපි රෙන්ඩරින් කරනවා නම් මෙහෙම රෙන්ඩරින් වෙන්නේ නැහැ නේද? එතකොට ඒ කොටස. ඒ හින්දා ඒක වැඩි පාවිච්චි කරන්න එපා. ඒක වුණා වෙන්නේ නැහැ අපිට ගොඩක් වෙලාවට. ෆ්ලිප් කියන එක. අනිත් ඒවා ගොඩක් ප්‍රයෝජනවත්. තවත් එකක් ඒ පහලින් ඇවිල්ලා තියෙනවා extrude along spline කියලා එකක්. ඒ කියන්නේ රේඛාවක් දිගේ අපිට extrude කරගන්න පුළුවන්. ඒකත් ගොඩාක් වෙලා ප්‍රයෝජනවත් වෙන්නේ. ඉඳලා හිටලා ඉතින් මොකක් හරි වැඩකට යොදා ගන්න පුළුවන්. ගොඩක් පැටලි සහගත වෙන්න ඉඩ තියෙනවා. මේ ඔබ්ජෙක්ට් එකෙන් එළියට ගිහිල්ලා අපි ලයින් එකක් අඳ ගන්නවා මේ විදිහට. මොන සරල ලයින් එකක්. මොකද ගොඩාක් මේක පටලව ගත්තොත් එහෙම අර ඒක හරියට එන්නේ නැහැ.
පොඩි ලයින් එකක් මම ඇඳගත්තා. මේකේ මේ හැන්ඩල් එහෙම ගොඩක් පටලවන්න හොඳ නැහැ. එතකොට ඒක හරියට සිද්ධ වෙන්නේ නැහැ. කෙටියට මම තියාගන්න මේ හැන්ඩල්. ඔයගම මේක මම මේ බොක්ස් එක ගාවින්ම තියාගත්තා. ඔය විදිහට. ආයෙත් මම බොක්ස් එක ඇතුළට යනවා. පොලිගන් තෝරගන්නවා. ඊට පස්සේ මේ යට තියෙනවා extrude along spline. රේඛාව දිගේ extrude කරන්න. ඊට පස්සේ ඒක අරගෙන ඉවරලා මේ රේඛාව සිලෙක්ට් කරනවා. හරි. රේඛාව දිගේ extrude වෙලා තියෙනවා. නමුත් මම කිව්වා අර පැටලිලි සහගතයි කියලා ගොඩාක් වෙලාවට මේක අවුල් වෙනවා. ඒ රේඛාව හරියට ආවෙන්නේ නැත්නම් මේක දැන් ගැටි වෙලා හින්දා පැටලිලි සහගත වෙලා තියෙනවා. ඒකෙන්ද ඒකත් පරිස්සමට තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒ නිකන් ගොඩක් වෙලාවට අපහසුයි. ඒක පාවිච්චි නොකර ඉන්න එක හොඳයි ගොඩක් වෙලාවට. අනිත් ඒවා වලින් ඒක හදා ගන්න පුළුවන් අපිට නිකන් ස්ක්‍රූ එකෙන් හරි නිවෙල් එකෙන් හරි රොටේට් කරගෙන අපිට යන්න පුළුවන් ඕන හැඩයකට. හරි ඊළඟට අපි තව එකක් බලමු. දැන් අපි මේක එළියට යමු. මේ වගේ ඔබ්ජෙක්ට් ගොඩක් එක අපි වැඩ කරමින් ඉන්න වෙලාවට මතක ඇති මම කලින් කියලා දුන්නා මේවා හයිඩ් කරගන්න පුළුවන්. මොකද අපි ෆයිල් එකේ සංකීර්ණකම වැඩි නම් අපිට වැඩ කරගෙන යන්න අමාරු නම් පැටලෙනවා නම් මේ අපිට ඕනේ නැති ඒවා හයිඩ් කරගන්න පුළුවන්. ඒක සිලෙක්ට් කරපු එක හයිඩ් කරන්න පුළුවන් hide selection. එහෙම නැත්නම් hide unselected සිලෙක්ට් කරපු නැති ටික හයිඩ් කරන්න පුළුවන්. ඊ කරලා මේක අපි එඩිට් කරගෙන යනවා. නිදහසේ ඊට පස්සේ එඩිට් එක ඉවරුනහම අපිට ආයේ unhide all කරලා අර ටික ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපි එඩිට් කරන ඔබ්ජෙක්ට් එක තෝරගෙන ඒක isolate කරන්නත් පුළුවන්. isolate selection කරා නම් මේක හුදකලා වෙනවා. මේක තනියම මේක එඩිට් කරලා ඊට පස්සේ end isolate කරා නම් ආපහු අර අනිත් ටික එනවා. hide එකම තමයි ඒකනුත් වෙන්නේ. ඒ වගේ මෙන්න මේ polygon එකක් ඇතුලේ තියෙනවා hide එකක්. polygon edit එක ඇතුලේ දැන් අපි polygon තෝරගමු. paste තෝරගන්න එක. මේ paste තෝරගත්තා නම් අපිට ගොඩාක් සංකීර්ණ ඩිසයින් එකක් ඇතුලේ යනකොට අනවශ්‍ය paste ටික select කරගෙන ඒවා hide කරන්න පුළුවන්. හරිද? ගොඩාක් සංකීර්ණ වෙගෙන යනවා නම් ඩිසයින් එක මම මේ අනවශ්‍ය දැනට වැඩ කරන්නේ නැති ටික තෝරගෙන ඉවරලා hide selected කියන එක ඔබනවා. එතකොට අපිට මේ ටික විතරයි ඉතුරු වෙන්නේ. මේ ටික අපිට අවශ්‍ය කරන edit කරගෙන ඉවරලා මොනවද edit කරලා තේරම කරලා ඊට පස්සේ unhide all කරන්න පුළුවන් මෙතන. හරි ඒ වගේ polygon edit වල තියෙන තවත් බොහොම ප්‍රයෝජනවත් කොටස් කීපයක් තමයි මම මේ අලුතෙන් අඳුනලා දුන්නේ සහ පරණ කලින් කරපුවා නැවතත් පොඩ්ඩක් මතක් කරලා දුන්නේ. ඒවත් යොදාගෙන ඔයාලගේ නිර්මාණය බොහොම ඉක්මනින් හරියට ඩීටේල් ඇතුව කරගෙන යන්න ඊළඟ පාඩමේදී අපි තවත් කොටසක් ආවරණය කරගමු.